අද අපි නවතින්නේ සෝ ඕක්ලන්ඩ් කියන 5 star හොටෙල් එකේ. මේ හොටෙල් එක ටිකක් වෙනස් විදිහක තීම් එකක් තියෙන හොටෙල් එකක්. මේ පේන චැනලර් එක තමයි මේකේ තියෙන අයිකන් එක. ඉන්ටීරියර් දිහා බලපුවම පේනවා මේ හොටෙල් එක වෙන හොටෙල්ස් වලට වඩා ටිකක් වෙනස් ෆැන්සි ලුකින්. අපි නවතින්නේ ක්ලබ් සිග්නේචර් ඇක්සස් තියෙන, ඒ කියන්නේ ක්ලබ් ලවුන්ජ් ඇක්සස් තියෙන සෝසොයිට් කියන කැටගරි එකේ රූම් එකක. නිව්සීලන්ත වල ක්ලබ් ලවුන්ජ් ඇක්සස්, ඒ කියන්නේ එක්සිකියුටිව් ලවුන්ජ් ඇක්සස් තියෙන රූම්ස් තියෙන හොටෙල්ස් තියෙන්නේ ගොඩක් පොඩි ගාණක්. ගොඩක්ම ඒවත්, ඒ කියන්නේ හැම එකක්ම වගේ තියෙන ඕක්ලන්ඩ් වල අනිත් ඒරියා වල අවුට් ස්ටේෂන්ස් වල හොටෙල්ස් නැහැ. ඉතින් අපි ගොඩක් වෙලාවට ඕක්ලන්ඩ් එනකොට බලන්නේ මේ ක්ලබ් ලවුන්ජ් ඇක්සස් තියෙන හොටෙල් එක ඒ රූම් කැටගරි එකට යන්න. මොකද හේතුව පොඩි ගාණක් වැඩිපුර දුන්නට ඒකෙන් හම්බෙන ෆැසිලිටිස් ගොඩක් තියෙනවා. මිනි බාර් එක අන්ලිමිටඩ් ෆ්‍රී හම්බෙනවා. ඒ වගේම ක්ලබ් ඇක්සස්, ඒ කියන්නේ ලවුන්ජ් ඇක්සස් එකත් තියෙනවා. ඒකේ තියෙන ඕන වෙලාවක ෆුඩ් ඩ්‍රින්ක් ඕගලන්ට කියලා ගන්න පුළුවන්. ඒ වගේම ලොන්ඩ්‍රි ෆැසිලිටිස්, බ්‍රෙක්ෆාස්ට් ෆ්‍රී. ඉතින් ඒ වගේම අනිත් හොටෙල් එකේ වෙන ෆැසිලිටිස් යූස් කරනවා නම්, පේඩ් ෆැසිලිටිස් යූස් කරනවා නම් මේ ලවුන්ජ් ඇක්සස් රූම් එකේ ඉන්න එක ගොඩක් වටිනවා. මොකද ඒවා ෆ්‍රී හම්බෙන හින්දා. සෝ ක්ලබ් ඉඳලා එතන ඉඳන් උඩට තියෙන හැම රූම් කැටගරි එකකටම මේ ක්ලබ් ලවුන්ජ් ඇක්සස් තියෙනවා. අපිට හම්බුනේ සෝ ස්වීට් එකක් අපි බුක් කරේ, සෝ ස්වීට් රූම් එකක්. මේකේ වෙනමම ලවුන්ජ් එකක් තියෙනවා. බෙඩ්රූම් එක තියෙනවා, ලොකු බාත්රූම් එකක් තියෙනවා. මේ තියෙන්නේ මිනි බාර් එක. 10th floor එකේ තමයි රූම් එක තියෙන්නේ. මේකේ තියෙන, ඒ කියන්නේ හාබර් view එක, best view එකක් එක හම්බෙන්න උනාට මේකේ තියෙන පේන්නේ හාබර් view එක විතරයි තියෙන්නේ. මේ තියෙන්නේ separate lounge එක, TV area එක. මෙතන මේ window එකකින් මේ glass එකෙන් ඇතුළ පේන්නේ bathroom එක. TV දෙකක් තියෙනවා. එකක් lounge එකේ, අනිත් එක bedroom එකේ. super king bed එකක් තියෙන bedroom එකක් තියෙනවා. ලොකු wardrobes තියෙනවා දෙපැත්තටම තියෙන. මේ තියෙන මේ TV එක bedroom එකට. ඔගොල්ලෝ රූම් එකට එනකොට ඔයගොල්ලන්ගේ නමත් එක්ක වෙල්කම් නෝට් එකක් තියෙනවා. ඒක ටීවී එක යූස් කරාට පස්සේ ආයෙ වෙනස් වෙනවා. මේ තියෙන්නේ wardrobes ටික, iron board එක. රූම් එකේ හැම තැනම ගොඩක් මේගොල්ලන්ගේ icon එක, ඒ කියන්නේ logo එක තියෙනවා. මේ wallpaper එක තියෙන, wardrobe එකේ තියෙන wallpaper එකේ තියෙන්නේ සෝ ඕක්ලන්ඩ් වල icon එක. ගොඩක් මේකේ තියෙන්නේ he and she විදිහට, ඒ කියන්නේ දෙපැත්තට male and female බඩු දාන්න පුළුවන් විදිහට. මේ තියෙන්නේ bathroom එක, vanity area එක, bathtub එක, 3-in-1 bathroom එකක් තමයි තියෙන්නේ, bathrobes. shower cubicle එක, rain shower එකක් තියෙනවා. ඒ වගේම shampoo, conditioner, body wash. මේ තියෙන toilet එක, separate toilet එක. bathtub එකත් එක්කම තමයි vanity එක තියෙන්නේ. vanity එකේ basins දෙක copper වලින් හදලා තියෙන්නේ. copper basins දෙකක් තමයි vanity එකට තියෙන්නේ.
bathroom amenities හැම එකක්ම standard amenities තියෙනවා. body lotion, hand wash. මේ පොඩි drawers වල තමයි අනිත් amenities තියෙන්නේ. toothbrushes, shower caps, vanity set එක, razor එක, කුබ් එකක්. ඒකෙත් මේල් ෆීමේල් විදිහට තමයි කියන්නේ he and she විදිහට තමයි drawers දෙක organize කරලා තියෙන්නේ. family එකක් enjoy කරන්න පුළුවන් hotel එකක් වුණාට ගොඩක් මේකේ theme එක මේකේ අනිත් ඔක්කොම facilities ගොඩක් වෙලාවට තියෙන්නේ හැදිලා තියෙන්නේ couple එකකට suit වෙන විදිහට මේගොල්ලන් website එකේ බලපුවම ගොඩක් තියෙන fancy looking facilities තියෙන couple based hotel එකක් තමයි. මේ channel හැම එකෙම view එකෙන් පේන්නේ harbour view එක. උඩම rooms category එක කියන්නේ upper rooms categories වලට යනකොට best view එකක් තමයි හම්බ වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ city view එක, එහා පැත්තේ පේන්නේ ඈත පේන්නේ harbour view එක. study table එකෙන් එළියට යනකොට පොඩි balcony එකක් තියෙනවා. මේ balcony එකේ දැන් නම් ගොඩක් සීතලයි. මොකද අද හෙටයි දෙකම ඕක්ලන්ඩ් වල weather එක rainy cloudy weather එකක් තියෙන්නේ. ගොඩක් windy, ටිකක් ඉන්න අමාරුයි මේ හරිය. දැන් අපි ආවේ level 2 එකේ තියෙන signature executive terrace එකට. මේක තමයි lounge එක. ඒ කියන්නේ club lounge එක, signature lounge එක. ඉතින් මේකේ 5:30 වල ඉඳලා 7:30 වෙනකම් canopy එකක් තියෙනවා. මේකෙදි buffet style එකට තමයි තියෙන්නේ. ඒ වගේම soft drinks, sparklings, wine, liquor අනිත් හැමදේම ගන්න පුළුවන්. ඒවා free හම්බෙන්නේ unlimited. කැමති විදියට යූස් කරන්න පුළුවන්. මොකද අපි එනකොට මෙතන ගොඩක් සෙනග හිටපු හින්දා අපි මේ හරි ෆුඩ් වල විතරක් ගන්නම්. ඊට පස්සේ තව ටිකක් වෙලා ගියාම කට්ටිය අඩු වුණාම මේකේ සරවුන්ඩින් එක පොඩක් වටේ පෙන්නන්න. දැන් නම් කට්ටිය ඔක්කොමලා අඩුයි. ගිහිල්ලා තියෙන දැන් අපි විතරයි ඉන්නේ. ඉතින් මේ බලන්න අනිත් හොටෙල්ස් වල lounge executive lounge එකට වැඩිය මේක ටිකක් නෙමෙයි ගොඩක් වෙනස්. ඒ කියන්නේ ගොඩක්ම fancy looking වෙනස්ම theme එකකට තියෙන්නේ. දැන් අපි ඉන්නේ so high කියන rooftop එකේ තියෙන restaurant එකේ. මේක ගොඩක්ම bar theme එකකට තියෙන්නේ. bar එකක් තමයි මේකේ තියෙන්නේ. උනාට finger food serve කරනවා. ඉතින් අපි කොහෙ ගියත් mocktail cocktail එකකට නම් වරදින්නේ නැහැ. ඉතින් යසින්දු එන්න හින්දා cocktail ගන්න බෑ යසින්දුට. ඉතින් ඒකින්ද යසින්දුට mocktail ගත්තා. අපි දෙන්න cocktail පිරුවා. ඒ වගේම finger foods order කරා. මේක 5 star category එකේ hotel එකක් වුණාට මේගොල්ලන්ගේ තියෙන cocktail mocktail අනිත් menu එක බලපුවාම මේකේ drinks and liquor menu එකේ තියෙන හැම price එකක්ම reasonable. ඒ කියන්නේ ලොකු high price වලට නැහැ. ඉතින් ඕන කෙනෙකුට ගන්න පුළුවන්. මේකට මේ bar එක access කරන්න පුළුවන් outsiders ලට.
දැන් අපි ඇවිල්ලා ඉන්නේ Habour Society කියන මේ Habour Society මේ රෙස්ටෝරන්ට් එක තමයි මේ හොටෙල් එකේ තියෙන මේන්ම රෙස්ටෝරන්ට් එක. breakfast lunch dinner තුනම සර්ව් කරන්නේ මේ රෙස්ටෝරන්ට් එකේ. ඒකත් ෆ්‍රැන්සි තීම් එකකට තියෙන එකක්. ඉතින් මේ දසල් කොවිඩ් හින්දා තියෙන අලා කාට් මෙනු එක. අපි තුන්දෙනාම මේන් කෝස් එකෙන් ගත්තේ එකම ඩිෂ් එක. කොන්ටිනෙන්ටල් සයිඩර්ස් වලිනුයි තමයි වෙනස් වුණේ. තුන්දෙනාම ගත්තේ ෆ්‍රී රේන්ජ් එග් යෝවේ කියන මේන් කෝස් එක. ෆ්‍රෙෂ් ෆුඩ් සලාඩ් බේකරි බාස්කට් එකයි. අපි දෙන්නම ආසිරිමයි ගත්තේ බේකරි බාස්කට් එක. ෆ්‍රෙෂ් ෆුඩ් සලාඩ් එක තමයි යසින්දු ගත්තේ. අපි කැරමල් ලාටි තුනකුත් ඕඩර් කරා. ඒකත් මේ බ්‍රෙක්ෆාස්ට් එකටම ඉන්ක්ලූඩඩ්. ආසිරිනන්න හයේ මොනේ කටේ හැම තැනම ගාගෙන කනවා. බ්‍රෙක්ෆාස්ට් වලින් පස්සේ අපි තුන්දෙනාම ආවා සෝවෙල්ස් කියන මේ ඒරියා එකට. මේ ඒරියා එකේ තියෙනවා 20 meters දිග heated pool එකක්, gym එක, spa area එක, jacuzzi pool එක, sauna එක. jacuzzi pool එකේ sauna එකේ නම් photos videos මොකද ගන්න බැරි වුණා. ඉතින් මේ 20 meters දිග මේ pool එක, මේ indoor pool එක shallow end එක deep end එක කියලා නෑ. 0.5 depth එකක් තියෙන්නේ. ඉතින් pool එකේ පැයක් එකමාරක් විතර enjoy කරලා ඊට පස්සේ අපි යනවා check out වෙන්න තියෙනවා. වෙනමම තීම් එකකට තියෙන ලස්සන හොටෙල් එකක්, couple based හොටෙල් එකක් වුණාට මේක ෆැමිලි එකක් ඇවිල්ලා enjoy කරන්නත් පුළුවන්. ලස්සනයි, facilities උත් හොඳයි. ඉතින් ආයෙ දවසක ඉන්න හිතාගෙන දැන් අපි ආපහු ගෙදර යනවා.